Hello guys, අපි අදත් ආව ලස්සන පාඩමක් පැහැදිලි කරන්න. මේ තියෙන pie chart එකක්. අපි ඒක කොහොමද විස්තර කරන්නේ? අපි ඒකට වාක්‍ය නිවැරදිව නිර්මාණය කරගන්නේ කොහොමද කියලා වැඩි කතා නැතුව පාඩමට යන්න. Right. දීලා තියෙන්නේ කලින් දීපු lessons වල වගේ bar graph එකක් හැම නෙමෙයි. මම කලින් තව දෙයක් මතක් කළ යුතුයි ඔබට. ඔබ මේ පාඩමට මේ කොටසට මුලින්ම සම්බන්ධ වෙනවා නම් ඔබ අනිත් lessons දෙක බලන්න කියලා ඔබට මතක් කිරීමක් කරනවා. නැත්නම් ඔබට මේක ටිකක් විතර අපහැදිලි වෙන්න පුළුවන්. ඒ නිසා තව ඒ වගේම වැදගත්ම දේ තමයි bar graph පැහැදිලි කරනකොට double bar graph ඔක්කොම පැහැදිලි කරද්දී එකම method එකක් එකම රටාවක් තියෙනවා. ඒ රටාව ඔබට හිමින් පැහැදිලි වෙවි මේ lessons ටිකත් එක්ක ඉදිරියට යනකොට. right. එහෙමනම් අපේ පාඩම් ඉක්මනින්ම ළඟට ගෙන්ව ගන්න ඕන නම් ඔබට පුළුවන් අපිව subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. එතකොට අලුත් lesson දාපු සැනින් ඔබ ළඟට එනවා. right. අපි ප්‍රශ්න කියවලා බලමු. The following pie chart shows the popular games of grade 11 students of your school. Due to it, give a short description. විශේෂයෙන් මතක තියාගන්න ඕන මේ ප්‍රශ්නේදී අපිට විභාගෙදී ලකුණු 10ක් දෙනවා. මේ කොටසේදී විශේෂයෙන් අපිට වචන 100යි ඉල්ලන්නේ. මොකද මේක චුට්ටක් විතර සංකීර්ණ ප්‍රශ්නයක්. ඒ නිසා අපිට මේකට උත්තර ලියන එක නිවැරදිව කළ යුතුයි. ඒ නිසා අපි සුපුරුදු bar graph ලියනවා වගේම පළවෙනි paragraph එක වැඩි කතා නැතුව ලියලෙමු. right. මම වාක්‍ය සුපුරුදු විදියට ප්‍රශ්නය අනිත් පැත්තට කරකවලා උත්තරේ අරගෙන තියෙනවා. අපි ඔබට ඒක පැහැදිලි කරා කොහොමද උත්තරේ ගන්න කියලා. The given pie chart shows the popular games of the grade 11 students of our school. දීලා තියෙන pie chart එකෙන් උත්තර ප්‍රස්තාරයෙන් පෙන්වන්නේ popular games ගැන අපේ පාසලේ සිසුන් අතර. Due to it කියන්නේ එයට අනුව මෙන්න මේ කටි ටික අපි ඉස්සෙල්ලා වගේම තියාගෙන යනවා. හැබැයි මේකේ තීරයන්තියද සිරස් රේඛා කියලා නෑ. අපි ඒක ලියන ක්‍රමය මොකක්ද කියලා බලමු. Due to it they are කියන ව්‍යාකරණය පාවිච්චි කරලා අපි මෙන්න මෙහෙම කියනවා. They are popular games කීයක් තියද? 3යි. අපි 3 දෙනා ගැන කියනවා. There are three games. There are three games represented. මම ඔබට කලින් වීඩියෝ ලෙසන් වලත් මම ඉගෙන පැහැදිලි කළා. ඔබ මේ පාඩම් කරලා තියාගන්න කියලා. මෙන්න හැම වෙලේම වැදගත් වෙනවා represented in this. මෙහි ප්‍රධාන ගේම් තුනක් මේක අන්තර්ගත කරලා තියෙනවා කියලා කිව්වා. අපි දැන් මේ මොනවද කියනවා? They are inverted comma දාලා අපි ලියන්න ඕනේ. මම කලින් පැහැදිලි කරලා ඒවා නම් they are cricket, LA and volleyball. right. මේ ඔක්කොම මේකේ දක්වලා තියෙන මේ වෘත ප්‍රස්ථාර ප්‍රතිශත විදියට. අපි කලින් numbers ප්‍රමාණයන් විදියට මෙතන දක්වලා තියෙන ප්‍රතිශත විදියට. අපි බලමු මේකත් කොහොමද ලියන්නේ කියලා. අපිට මෙන්න මෙහෙම පටන් ගන්න පුළුවන්. මේ වෘත ප්‍රස්ථාරේ දක්වලා තියෙන සියලු දක්ත නැත්නම් සිසුන්ගේ ජනප්‍රිය ගේම් මොනවද කියලා අහනකොට අපිට පැහැදිලි කරන්න පුළුවන්. මේවා දක්වලා තියෙන මෙන්න මේ විදියට කියලා. ප්‍රතිශත විදිහට කියලා. මෙන්න පටන් ගන්නවා. They are ඉස්සෙල්ලා විදිහටම ව්‍යාකරණ පටන් ගන්නවා. They are shown as percentages. හොඳට මතක තියාගන්න ඕන. percentages number of students වගේ හිම ලියන්න බෑ මෙතනදී. අපිට දීලා තියෙනවා ප්‍රතිශත ලකුණ. ඒ නිසා අපි percentages කියලාම ලියනවා. right. They are shown as percentages කියලා කිව්වා. ඔන්න පළවෙනි paragraph එක අපි සම්පූර්ණ අවසන් කරලා ඉවරයි. අපිට විභාගයට දෙන ලකුණු වලින් මූලික ලකුණු ටික ඇවිත් ඉවරයි. right. නැවත මුල ඉඳලා පැහැදිලි කරනවා නම් the given pie chart shows the popular games of the grade 11 students of our school. ඒ කියන්නේ දීලා තියෙන වෘත ප්‍රස්ථාරයෙන් පෙන්눔 කරනවා අපේ පාසලේ 11 ශ්‍රේණියේ සිසුන්ගේ popular games සහ සම්බන්ධ තොරතුරු. right. due to it කියන්නේ එයට අනුව there are three games ප්‍රධාන games තුනක් තියෙනවා.
represented නිරූපණය කළා in this කියන්නේ මෙහි they are ඒවා තමයි cricket LA and volleyball they are shown ඒවා පෙන්වනවා as percentages ප්‍රතිශත ලෙස right දැන් අපිට තියෙන්නේ පළවෙනි පැරග්‍රාෆ් එක අවසන් වුණු හින්දා දැන් අපිට තියෙන්නේ දෙවෙනි පැරග්‍රාෆ් එකට යන්න මේකෙත් අර ඉස්සෙල්ලා ව්‍යාකරණ රටා ඉස්සෙල්ලා පද සෙට් එකක් වගේ දීලා තියෙනවා විභාගෙදිත් ඔබට දෙනවා අපි මේ වචන පාවිච්චි කරලා අපි නිවැරදි උත්තරයක් ගමු දෙවෙනි පැරග්‍රාෆ් එකේ right වැඩිම සිසුන් ප්‍රමාණයක් අතරේ පොපියුලර් ගේම් එක තමයි ක්‍රිකට් හැම වෙලේම අදාළ දීලා තියෙන දක්තයෙන් අපි ප්‍රවේශය ගන්නවා මෙන්න පටන් ගන්නවා ඊළඟ පැරග්‍රාෆ් එක විදියට cricket is the majority අපිට දීලා තියෙනවානේ බහුතරය කියලා අපි මේ වචනේම පාවිච්චි කරනවා majority of students popular game කියලා අපි නතර කළා students popular game right දැන් ඊළඟට අපිට කියන්න තියෙන්නේ ඒක ප්‍රමාණය සිසුන් 75ක් නෙමෙයි ඉන්නේ සිසුන් ප්‍රමාණයෙන් 75ක් ගන්න ලියද්දී ඔබට පටලෙන අවස්ථාවක් ඒ නිසා අපි මෙහිදී කියන්නේ ප්‍රතිශතයක් විදියට තමයි සිසුන් ප්‍රමාණය right then එනම් එය නිරූපණය කරනවා it is shown හරිම ලේසි ප්‍රශ්නයක් it is shown as a නිරූපණය කරනවා 75% 75% විදියට 75% කියලා කිව්වා. ඔන්න වැඩිම ප්‍රමාණය කිව්වා ප්‍රතිශතෙත් ඒකම කිව්වා. අපි දැන් සුපුරුදු විදියට අඩුම කෙනා කියනවා. ඒක අපිට මේ වාක්‍යෙටම ඇටච් කරන්න පුළුවන්. ඔබට ඒ ක්‍රමයේ ඉදිරියට කියා දෙන අතරේ දැනට ඒක ඔබට තේරුම් ගන්නත් පුළුවන්. මෙතනට and කියලා lowest කියලා දාන්න පුළුවන්. එහෙම දාන්න පුළුවන් කියලා මතකයේ තියාගන්න පුළුවන් අය එහෙම ලියන්න. right. දැන් කියනවා LA is the lowest percentage of students popular game කියලා නතර කරලා අපි දැන් කියනවා එය පෙන්වනවා 10ක් විදියට and it is මෙතන තිතක් තියන්නේ and it is 10% එය 10ක් වේ and it is 10% right ඊට අමතරව තව එකක් තියෙනවනේ ඒ නිසා අපි අමතරව කියලාම කියනවා apart from them අමතරව කියලා ඉංග්‍රීසි වලින් කියන්නේ apart from them එයට අමතරව apart from them ඒවට අමතරව apart from them ඒවට අමතරව there is අනේ අමතරව ප්‍රතිශතය ගැන ඉස්සෙල්ලා කියලා පටන් ගන්නවා ඒකාකාරී වාක්‍ය ටික අතර වෙනසක් apart from them කියන්නේ එයට අමතරව there is 15% of students popular game in this මෙහි ඊට අමතරව 15% වලින් යුක්ත සිසුන්ගේ පොපියුලර් ගේම් එකක් මේකේ තියෙනවා එය තමයි it is volleyball
ඉතින් අපි පැහැදිලි කරලා තියෙනවා මේ වෘත ප්‍රස්ථාරය මොකක්ද තියෙන්නේ මොනවද ඒක ප්‍රතිශතල විදිහට අපි කිව්වා පැහැදිලි කරලා ඉවරයි. අපි දැන් තුන්වෙනි පැරග්‍රාෆ් එක කියලා අවසන් කරන්නයි හදන්නේ. විශේෂයෙන් මතක තියාගන්න ඕන මෙහිදී සංසන්දනය කිරීම කරන්න ඕන. ඒ වගේම අවසාන නිගමනයකට එන්න ඕන. අපි ඒ කොටසට යමු. එල්ලේ මේ දෙන්න අතර තියෙන පරතරය අපි නිකුමට ප්‍රමාණයක් විදිහට කියනවා 65ක වෙනසක් දැක ගන්න පුළුවන් බහුතර සිසුන් ප්‍රමාණයක් අතර ජනප්‍රිය ක්‍රීඩාව සහ අඩු ප්‍රමාණයක් ජනප්‍රිය ක්‍රීඩාව අතර කියලා. අර අපි බාග්‍රාෆ් එක පැහැදිලි කරද්දී ඔබ මේ වීඩියෝ ලෙසන් එක බලුවා නම් ඔබට පැහැදිලි වෙයි. they are race කියන ව්‍යාකරණයෙන් තමයි ඒ වාක්‍ය පැහැදිලි කිරීම කරන්නේ. right. අපි මෙන්න මේ විදිහට ලියන්න පටන් ගන්නවා. they are race හොඳට ප්‍රශ්න තේරුම් අරගෙන තමයි අපි ලියන්නේ. වැඩිම සහ අඩුම පිරිස අතර ප්‍රතිශත වෙනස තියන්න හදන්නේ. right. හොඳට තේරුම් ගමු. right. අපි දැන් තුන්වෙනි පැරග්‍රාෆ් එක පැහැදිලි කිරීම කරන්න යන්නේ. මෙහිදී අපි සංසන්දනය කිරීම සහ මේ මොවුන් අතර තියෙන වෙනස්කම් ටික පැහැදිලි කරගන්න යන්නේ. right. අපි බලමු පළවෙනි වාක්‍ය කොහොමද ලියන්නේ කියලා. වැඩිම සිසුන් ප්‍රතිශතය සහ අඩුම සිසුන් ප්‍රතිශතයක් අතර ජනප්‍රිය ක්‍රීඩාවෙන් අතර පරතරය 65ක් කියලා අපිට ගන්න පුළුවන්. අපි ඒකට ආරම්භය කරනවා මේ විදිහට. right. අපි ලියන්නේ there is 65% of students between the minority සුළුතරය අතර සුළුතරයි සිසුන් ප්‍රමාණය අතර කියලා කිව්වා. අපි ඒකටම ඇටච් කරනවා. ඒ අනුව පැහැදිලි වෙනවා ක්‍රිකට් පොපියුලර් සිසුන් ප්‍රමාණය වඩාත්ම වැඩි වෙලා තියෙනවා L level එකට වඩා. අපි ඒකටම ඇඩ් කරනවා මෙන්න මෙහෙම. right. බලන්න ලියපු විදිය. then the students who like cricket වලට කැමති සිසුන් ප්‍රමාණය has been higher. මම ඔබට කලින් දැනුවත් කිරීම කළා has been කියන ව්‍යාකරණ ගොඩක් වැදගත් වෙනවා කියලා. has been higher than L කියලා නතර කළා. right. දැන් අපි මෙන්න මේ දෙන්න අතර පරතරය ගැන කතා කරන්න යන්නේ නැහැ. මොකද තවත් පැහැදිලි කිරීමේ අවශ්‍යතාවයක් නැහැ. අපි දෙකමඩ මේ දෙන්න වාක්‍යයකට ඇඩ් කරලා තියා තියෙනවා. මොකද අපි එහා සම්බන්ධව දන්නවා කියලා විභාගයේ ඔබේ පේපර් එක බලන එක්සැමිනර්ට තහවුරු වෙන්න. right. right. අපි බලමු කියවලා ඒ කොටස. then the students who like cricket has been higher than L කියලා අපි කලින් වාක්‍ය අවසන් කළා. the percentage of students popular game සිසුන් අතර ජනප්‍රිය ගේම් අතර ප්‍රතිශතය which is volleyball දක්වන ප්‍රතිශතය has been more popular වඩා ජනප්‍රියයි has been more popular game among students ළමයි අතර වඩා ජනප්‍රිය ගේම් එකක් වෙලා තියෙනවා ඒක. හැබැයි වඩාත්ම ජනප්‍රිය ගේම් එකද නැහැ. දැන් අපිට අවසාන වශයෙන් නිගමනයක් දෙන්න පුළුවන්. according to සුපුරුදු වාක්‍ය රටාව අපි එහෙම මෙතනට attach කරනවා. කැමති නම් මේ පැරග්‍රාෆ් එකටම නැත්නම් වෙනම පැරග්‍රාෆ් එකක් විදියට. according to so ලස්සන උත්තරයක් ලිව්වා. නැවත පැහැදිලි කරගමු. according to this pie chart මෙම වෘත ප්‍රස්ථාරයට අනුව we can analyze කැමති නම් මෙතන Z2S we can analyze that the highest percentage of students popular game is cricket of all කියලා නතර කරනවා. right. මොනවාමයි pie chart එකක් හරිය නිවැරදිව සරලව විභාගයට වැඩිම ලකුණු ගන්න විදියට පැහැදිලි කරගන්න. ඔබට මොනවා හෝ ප්‍රශ්න තියෙනවා නම් ඔබ description එකේ දාලා තියෙන WhatsApp number එකෙන් ඔබට පුළුවන් අපව contact කරගන්න. message එකක් දාන්න පැහැදිලි. නැත්නම් මම ඒකට මොනවා ප්‍රශ්නයක් තියෙනවා නම් නැවත මම ඔබට මේ වගේ වීඩියෝ ලෙසන් එකක් පැහැදිලි කරන්නම්. මොකද මේ වඩාත් ඉක්මනින් ඔබට මේ වීඩියෝ ලෙසන් ලැබෙන්නේ විභාගයට තව දින කිහිපයයි තියෙන මේවල සාපේල ලියන ළමයින්ට. ඒ විතරක් නෙවෙයි උසස් කරන ළමයි වගේම උසස් අධ්‍යාපන ලබන සිසුන් හැමෝටම මේක ගොඩක් වැදගත් වෙනවා. 6 7 8 9 කියන පන්තිවල ඉඳලාම ගොඩක් වැදගත් වීඩියෝ ලෙසන් ඉදිරියට ගොඩක් එනවා. ඉතින් මේ සියල්ල ඔබට නරඹන්න ඕන නම් අවශ්‍ය නම් ඔබට පුළුවන් අපිට subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. right. එහෙනම් කියනවා very very goodbye.